ආයුබෝවන්, සුබ දවසක්. 2024 අපොස උසස් පෙළ විභාගයේ ඔබේ ප්‍රතිඵල අපේක්ෂාවෙන් ඉන්න ඔයාලා හැමෝටම ඉතාමත් සතුටුදායක පුවතක් තමයි මේ කියන්න හදන්නේ. ඔබ දන්නවා වසර ගණනාවක ඉඳලා ඕනෑම විභාග ප්‍රතිඵලයක් නිකුත් වූ වෙකසින්ම ප්‍රථමයෙන්ම ඔබ දැනුවත් කළ සුභක නිවුස් අපි මෙවරත් ප්‍රතිඵල නිකුත් වූ වෙකසින්ම ප්‍රථමයෙන්ම ඒ බව ඔබ දැනුවත් කිරීමට සූදානමින් ඉන්නවා. ඒ නිසයි නැවත නැවතත් සිහිපත් කරන්නේ අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා. මීට සුළු මොහොතකට පෙර විභාග දෙපාර්තමේන්තුව දන්වා සිටින්නේ ඔබ මෙතෙක් බලා සිටි 2024 අපොස උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල අප්‍රේල් මස 26 වනදා එනම් අද රාත්‍රී කාලයේදී තවත් පැය කිහිපයක් තුළ ඔබේ උසස් පෙළ විභාග ප්‍රතිඵල නිකුත් කරන බවයි. ඒ අනුව අද රාත්‍රී 8ත් 12ත් අතර කාලයේදී නිල වශයෙන්ම ඔබේ විභාග ප්‍රතිඵල නිකුත් වෙනු ඇත. ප්‍රතිඵල නිකුත් වූ වෙකසින්ම දැනගන්න දැන්ම අපගේ නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර තබා ගන්න.